අක්කේ හොල්මන් කියලා දෙයක් නෑ අනේ. හොල්මන් කියන්නේ හෙළවෙන මනසට. ඒ හැම දෙයකටම මුල අපේ යටිහිත. අන්න පුතාට කියන්න පුතේ මං මේකිට කොච්චරවත් කියනවා. ආ අපි පොඩි කාලේ අපේ මහා ගෙවල් තිබ්බේ කනත්තක් මැද්දේ ඈ මහ පාන්දර එකට දෙකටත් අපි ඔතනින් ඉහිට මිහිට ගියා. කො කිසි හෙනයක් නෑනේ. ඒක තමයි ඇන්ටි. මං පොඩි කාලේ ඉඳන් ඔය හැදුනේ මිනි පෙට්ටි අස්සේනේ. ඕවා මේ ගණන් ගන්න දේවල් නෙමෙයි. ඕවා සාමාන්‍ය දේවල්. නෝනට කියන්න මිනියක් හදලා බාර දෙනවා කියන්නේ තනිකර සමාජ සේවය. දැන් මේ මල්ලි උදේ ඇක්සිඩන්ට් වෙලා ගෙනාපු වෙලාවේ මේ මල්ලි තමයි යකෝ මං උදේ එම්බාම් කරේ දුවපන් යකෝ. කවුද යකෝ? මොන ප්‍රශ්නය ආවත් ලෝචියා මං ඔයත් එක්ක ඉන්නවා. මං මැරුණත් මං ඔයා ළඟින් ඉන්නවා.